ඇස්තක වහගෙන කවදරි දවසක ප්‍රශ්නයක් ගැන තප්පරයක් හරි කල්පනා කරලා තියෙනවා නම් මේ සාකච්ඡාව ඔබට වටිනවා. ලෝකේ පාලනය කරන දෙවියන් වහන්සේ මිනිස්සුන්ට පණනල දුන්නට ජීවිතයේ මිය යනතුරුම ජීවත් වෙන විදිය පිළිබඳව අංග සම්පූර්ණ මිනිස්සු මේ ලෝකෙට නිර්මාණය කළා නැහැ. එහෙම නිර්මාණය කරන්න බලයක් අයිතියක් දෙවියන් වහන්සේට නැහැ. දෙවියන් වහන්සේ මේ ලෝකෙට මිනිස් ජීවිතය දෙනවා අභියෝගත් එක්ක. ඒ අභියෝග ජය අරගෙන පුළුවන් නම් ජීවිතේ ජය ගන්න. ඕක තමයි ජීවිතයේ ලැබෙන අභියෝගය. හැමදේම තිබිලා ජීවිත අභියෝගයේ හමුවේ පරාජය වෙන මිනිස්සු ඕන තරම් අපේ සමාජය අද ඉන්නවා. හැබැයි ජීවත් වීමට හුඟක් දේවල් නැතුව ජීවිතේ ජය ගන්න මිනිස්සුත් අපේ සමාජයේ නැත්තෙම නැහැ. මේ ඉන්නේ ඉන්දික තොටවත්ත. ඉන්දිකත් ජීවිතෙත් එක්ක අභියෝගත් එක්ක තර්ක කරමින් ගැටෙමින් හැප්පෙමින් අවසානයේ කරා යන සැබෑ මිනිසෙක්. ඉන්දිකට විශේෂ අවශ්‍යතාවයක් දැනුනේ උපතින්මද නැත්නම් මෑත කාලීනවද? උපතින්ම. ඉන්දිකට සහෝදර සහෝදරියෝ කී දෙනෙක්? නැහැ, මම විතරයි. පෞලි. එතකොට අම්මා තාත්තා? තාත්තා සාමාන්‍ය කම්කරු වෘත්තියේ කේදෙන කෙනෙක්. අම්මා මම පුංචි කාලෙමයි හෘදයාබාධකින් නැති වෙන්නේ. ඒ කියන්නේ මට සාමාන්‍යයෙන් අවුරුදු 3 වගේ තමයි අම්මා මිය යන්නේ. වයස කොහොමද දැන්? අවුරුදු 27ක්. මට අහන්න බැරුණානේ ඉන්දික කොයි පළාතේද ඉපදුනේ, කොයි ගමේද කියලා. මම එතකොට වතුගෙදර ප්‍රදේශයේ ගාල්ල දිස්ත්‍රික්කයේ තුලම තමයි. එතකොට දැන් අධ්‍යාපන කටයුතු කරේ කොයි කාලේද? කොහොමද ඉස්කෝලේ කොහෙද ගියේ? ඔව්, මම පළමුව අධ්‍යාපනය ලබන්න ඇතුළත් වෙනවා වතුගෙදර ගාසිරිය අබේතිස්ස කනිෂ්ඨ විද්‍යාලයට. එහිදී මට වෙනම ප්‍රේල් මාධ්‍ය සඳහා වෙනත් ගුරුවරයෙකුගේ සහය ලැබෙනවා. නමුත් යම්කිසි හේතුවක් මත ඒ සහය අවසන් වීමත් සමග මට සිද්ධ වෙනවා අම්බලංගර ශ්‍රී දේවානන්ද විද්‍යාලයට පිවිසෙන්න 5 වසරේ ඉඳලා ඉදිරි අධ්‍යාපන කටයුතු සඳහා. ඔබට මතකයිනේ අර ලංකාවේ මොන ජනප්‍රිය ගීතයක් තියෙනවා, දැස නොපෙනුනත් මගේ වැටිය පාඩු නැහැ, ඇඟිලි තුඩින් අත ගගා ඉගෙන ගන්නෙ මා. මේ ගීතේ ගායනා වුණ නිසා මේ ගීතේ ප්‍රසිද්ධ වුණේ ඉන්දික වැනි විශේෂ අවශ්‍යතා තියෙන දරුවන්ගේ අධ්‍යාපන වෙනුවෙන්. හැබැයි ඉන්දික එහෙම කිව්වට ලොකු අධ්‍යාපන දුරක් යන්නට මේ තියෙන ක්‍රමවේදය මදි වගේ නේද? ඔව්, ඇත්තටම එවැනි ගැටලුවක් තිබෙනවා. එකක් පොතපත මුද්‍රණය ඉතාම අඩුයි බ්‍රේල් මාධ්‍යයෙන්, අනිත් එක ඉතාම ප්‍රමාදයි. ඊළඟට බ්‍රේල් මාධ්‍ය අධ්‍යාපනයේ ලංකාවේ තියෙන පහසුකම් ඉතාම අඩුයි. දැන් ඔබත් දන්නවා ඇති වෙනත් රටවල නම් වෙනම ටෝකින් බුක් කියලා මේ පතන පුස්තක, බොහෝ ශාස්ත්‍රීය පොතපත, සාහිත්‍යමය පොතපත වාචිකව යම් කෙනෙක් ලවා කියවලා පටිගත කරලා ඒ පොත්පත් කතන පුස්තක බාටපත් කරන එවැනි පහසුකම් ලංකාවේ ඉතාම අඩුයි. ඉගෙනුම් ද්‍රව්‍ය විශේෂ අවස්ථා විශේෂම දුෂ්චාබාධිත මට්ටමේ ඉන්න ශිෂ්‍යයෙකුට. මට කියන්න ඔබ හදාරපු විෂයන් මොනවද? මම ජ්‍යොතිර්විද්‍යාව ඉතාම ගැඹුරින් හදාරලා තියෙනවා, තවමත් හදාරනවා. මොකද ඒ විෂය කෙනෙකු ජීවත් වී මේ යනතුරුත් මං හිතන්නේ සසර ගමනේ ගමන් කරනතුරුත් හදාරා නිම කරන්නට බැරි විෂයක්. ඊට අමතරව මම අධිමානසික විද්‍යාව හදාරා තිබෙනවා, ගුප්ත විද්‍යාව හදාරා තිබෙනවා, සියලුම ආගමික ඉගැන්වීම් වලට යටින් ගැඹුරින් දිවෙන අධ්‍යාත්ම විද්‍යාව හදාරා තිබෙනවා. දැන් ඔබට ගැටලුවක් නේද? අපේ දැස තිබිලත් අපි මොනවද ඉගෙන ගත්තේ? අපිට මොනවද අඩු? අපි මොනවද ජීවිතේට කරගෙන තියෙන්නේ? ඉන්දික, මේ හැමදේම ඉගෙන ගත්තේ ඔබ කොහොමද කියලා මට ලෝභ නැතුව කියන්න පුළුවන්ද? මම පුංචි කාලේ ඉඳලා මට තිබුණු ප්‍රශ්න කීපයක් තිබුණා. ඒ එකක් තමයි මම කියන්නේ කවුද? ඇයි මම වෙන කෙනෙකු නොවේ මම වුණේ? මෙන්න මේ ප්‍රශ්න දෙකට උත්තර සොයා ගැනීමේ දාර්ශනික උවමනාවක්, දාර්ශනික පිපාසයක් මම දන්න අවුරුදු 4-5 ඉඳලා ඉතා දැඩිව මාතුල දැල්ලමින් මාව මෙහෙව්වා කියලා මම හිතනවා. ඒ හරහා මට හැම විෂයකම, හැම කාරණයකම, හැම සිද්ධියකම යටින් තිබෙන සත්‍යයත් මතු පිටින් තිබෙන අසත්‍යයත් වෙන වෙනම වෙන්කර ගැනීමේ උවමනාව මාතුල දැඩිව ඇති වුණා. ඒ නිසා මම මේ හැම දෙයකම සත්‍ය සහ අසත්‍ය සොයන ලොකු උවමනාවක් තිබුණා. ඒ උවමනාව විසින් තමයි මම හිතන්නේ මම අද මේ ඉන්න ආස්ථානයේ මාව කැඳෙව්වේ කියලා. නමුත් ඔබ මේ විශේෂ අවශ්‍යතාවයක් තියාගෙනත් මෙවැනි පුළුල් දැනුම් පරාසයක් කොහොමද ලබා ගන්නේ? සා මේ දේවල් කොහොමද ග්‍රහණය කරගන්නේ? ඔබ දන්නවද පොසොන් පොයේ දවසට රුවන්වැලිසෑය වඳින්න අනුරාධපුරේ ඉන්න අය යනවා ඉතාම අඩුයි කියලා. යන අතිබහුතරයක් ඉතාම දුර බැහැරින් යන අය. ඔබ දන්නවද වතුර වැඩියෙන්ම වටින්නේ නියඟේ නියං සහ මේ යම්
ජලහිඟයන්ගෙන් පීඩාවට පත් වෙන ජනතාවට කියලා. ඒ නිසා මටත් ඒ සිද්ධාන්තයේ ආකාරයෙන්ම බලපානවා. මොකද මට දැනුම ලබා ගැනීමේ හැකියාව සහ ක්‍රමවේදයන්ගේ උනතාවය නිසා මට තදබල දැනුම් පිපාසයක් තියෙනවා. ඒ නිසා මට හැකි හැම ක්‍රමයකින්ම මම දැනුම හොයා යනවා. කිසිදු يعني ભેදයකින් තොරව මට මුණ ගැසෙන ඕනෑම විශේෂේශ්‍රයක ඕනෑම අංශයක් මම හදාරනවා. ඒ නිසා මට කතෝලිකයෙක් මුණ ගැහුනොත් මම බයිබලය ගැන කතා කරනවා. මට ඉස්ලාම් භක්තිකයෙක් මුණ ගැහුනොත් මම කුරාණය සහ හදීස් ගැන කතා කරනවා. මට සම්පත් හින්දු භක්තිකයෙක් මුණ ගැහුනොත් මම භගවත් ගීතාව ගැන කතා කරනවා. මට සමාජවාදීයෙක් මුණ ගැහුනොත් මම දාස් කැපිටාලය සහ ලෙනින්ගේ වෙළිම 12 ගැන කතා කරනවා. මට යම් දිනයක නාසිවාදීයෙක් මුණ ගැහුනොත් මම හිට්ලර් ගැන කතා කරයි. මට කියන්න අපි දකින දෙයට හාත්පස විදිහකට ඉන්දික මේ ලෝකේ දකින වැදී. සම්මුතියත් එක්ක ජීවත් වෙන්න සම්මුතිය තුල ඉන්න සම්මුතිය ග්‍රහණය කරගෙන ඒ සම්මතය තුලම ජීවිතය පවත්වාගෙන යන්න පෙරෙන එක හොඳයි. හැබැයි පරමාර්ථය අවබෝධ කරගන්න පරමාර්ථය තේරුම් ගන්න මේ අතිශයින් ඛේදජනක දුක් සහිත මේ ජීවන ක්‍රියාවලියෙන් සදාතනික විමුක්තිය ලබන්න නම් ඔබ විශ්වාස කරයි දන්නේ සම්පත් අන්දවීම අනිවාර්ය සාධකයක් බව. සම්පත් සියලුම යෝගීවරු සත්‍ය අවබෝධ කරන්නේ අන්දවීමෙන් తాවකාලිකව අන්ද බව ලබා ගැනීමෙන් කියලා ඔබ විශ්වාස කරනවාද? බුදුන් වහන්සේ බුද්ධත්වයේ ලබා ගන්න භවනා කරද්දී ඇයි ස්පියා ගන්නෙ? සියලු යෝගීවරු භවනා කරද්දී ඇයි ස්පියා ගන්නෙ? පරමාර්ථය අවබෝධ කරන්න නම් මසෙස తాවකාලිකව හෝ අන්ද කරගත යුතුමයි. ඒ නිසා තමයි සත්‍ය වැටහෙද්දී ඊට පස්සේ ඇස් අන්ද කරගන්නේ. අන්ද බව සත්‍ය අවබෝධයේ අනිවාර්ය සාධකයක්. ඒක ඔබට නැති නිසා ඔබ ලොකු ගැටලුවක් ඇති වුනහම ඒකට උත්තරයක් හොයද්දී ඔබ ස්පියා ගන්නවා. ඒ කියන්නේ පියවි ලෝකේ ගැටලු වලට උත්තර හොයාගෙන තියෙන හොඳම සාධකය අන්ද බව කියලා ඔබට තේරෙන්නේ නැද්ද දැන්?